Guys, welcome back to the another gameplay videos. ඔන්න ඉතින් අද අරන් ඇවිත් තියෙන්නේ මගේ බොත් account එකේ ID review එක, ID account review එක. අපි දැන් මුලින්ම ප්‍රොෆයිල් එක පැත්තෙන් වැඩේ පටන් ගමු. ලයික් 783යි. හය පාරක් හෙඩ් ගහලා තියෙනවා BR වල තුන් ලෙවල් 53. ඒක තමයි ඉතින්. MP5 level 6. ඔන්න ඒක දැන් ග්‍රෑන්ඩ් ප්‍රයිස් ගන්න ස්කින් එක දැම්මා. හරි. හරි ගයිස්, අපි දැන් බලමු ෆුල් තියෙනවා ජුජුට්සු කයිසන් එකේ UC එක මේ ඔරිජිනල් එක අරක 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 මේක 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 ඔක්කොම තියෙනවා ෆුල් බන්ඩල් 16ක්. ඔව් 16ක් තියෙයි කොල්ලොන්ගේ. කෙල්ලන්ගේ 7යි. හරි ෆුල් බන්ඩල් එකෙන් තුන් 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 සහුරු තියෙනවා. කැප් වලින් 21යි නෑ 31යි. මේක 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 ඒ වුණාට අපි හිතන්නේ මේක. හරි. දැන් අපි බලමු මාක්ස් මේ ටික මෙන්න මේ ටික තියෙනවා. මේක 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 මේකත් තියෙ මේකත් තියෙ මේකත් තියෙ මේකත් තියෙ මේකත් තියෙ මේකත් තියෙ මේකත් තියෙ. හරි ගයිස්. ටී-ෂර්ට් මේ ටික තියෙ. ඒ ඩෙව් එකම හම්බෙන ටී-ෂර්ට් තමයි වැඩිපුරම තියෙන්නේ. ඔන්න ඔය දැන් ඒකට 4000 තියෙ. ඔක්කොම ටී-ෂර්ට් එක වල තියෙනවා මේ තියෙන්නේ. එඩ ගාවම ඔන්න තියෙනවා කිට්. චෝටු කිට්. මේකත් මේවත් තියෙනවා හොඳේ. කලිසම් 37යි අර ටී-ෂර්ට් 54යි කලිසම් 37යි 1යි 2යි 3යි 4 5යි 6යි 7යි 8යි 9යි 10යි 11 12 15යි 16 17 18 19 20 21 22 22 23 27යි 27ක් තියෙනවා. මේ හරි. සමත්තු තියෙනවා 41ක්. මේ මගේ එක තමයි තියෙන්නේ. උඹලා පේනවනේ. ජින් තමයි එක එකක් තියෙන්නේ. තාරා බන්ඩල් එකේ. මේකේ තියෙනවා. ඔන්න මේක. ඒකෙන් මං ආවේ සුදු එකට. ඉමෝට් 13යි. හෙඩ් ගහුවම හම්බෙන එක මේක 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 වදින එක මේක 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 මේක. නෑ මං බලන්න. ස්කින් එකයි තක්‍රියා 18 දීපු එක. බැක්පැක් 54 මේක මේ දෙක විතරයි නෑ. බැක්පැක් 17යි. මේ සුපිරි පරිශුද්ධ එකකු. නන්න අය ස්කේට් බෝඩ් නම් ස්කේට් බෝඩ් නම් ගණන් ගන්නෙම නෑ. මෙන්න මේ දෙකක් තියෙන්නේ. කාර් දෙකයි බයික් පහයි මේවා තුනයි ඒ කියන්නේ දෙකයි මේවා හතරයි මේවා හතරයි මේවා තුන් දෙකයි මේවා දෙකයි මේවා එකයි. එච්චරයි.. දැන් ඉතින් අපි යමු වෙපන් පැත්තට. සාදු සාදු කියන්න එපා. ඉන්ෆෝ එකෙන් කලින් හෙල්ප් කිව්වම හම්බෙන එක තියෙනවා. ඊට පස්සේ ඒවා හයක් තියෙනවා. AK47 තුනයි, ස්කා එකයි, ෆාමස් එකයි, XM තුනයි, ප්ලාස්මා එකයි, AR එකයි, පැරෆල් එකයි, G13 එකයි, 6 එකයි, SKS එකයි, පක දෙකයි, මේ දෙක නේ AC දෙකයි, චෙස්ට් දෙකයි, කොහෙත් නෑ කෝඩ් දෙකයි, මෙව්ව තුනයි, ඒක වුණාට දැන් පාවිච්චි කරන්න දෙකයි. ඔන්න ඉතින් ලෙජන්ඩ් ගන් එකක් තියෙයි. හරි. මේක හතරයි. මේක දෙකයි. මේකේ දෙකයි. මේක දෙකයි. මේක එකයි. මේක හතරයි. ඔය ටික තමයි දැන් තියෙන ගන් ටික. හරි, 630 දෙකයි, මේවා එකයි, ස්පාස් 12 එකයි, මැග් 7 එකයි, චාජ් බූස්ට් එකයි, ට්‍රෝගන් එකයි, මේකයි. AWM එකයි, මේ මුළු ගන් ස්කින් තියෙන 102ක් 103. එහෙනම් අද ඉන්න හැමෝටම සුබ දවසක්. බයි බයි ෆ්‍රෙන්ඩ්ස්..